සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථකෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතාකෝ සාදේවතා භගවන්තං ගාතාය අඤ්ජබාසි. බහූදේවා මනුස්සාච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං. අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං. පතිරූප දේශ වාසෝච පුම්බේච කත පුඤ්ඤතා අත්ත සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං. බාහු සච්ඡං ච සිප්පංච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං. ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝච නිවාතෝච සන්තුට්ඨීච කතඤ්ඤුතා කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. කන්තිච සෝවචත්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං නිබ්බාන සච්චි කිරියාච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි. චිත්තං යස්සන කම්පති. අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සග්බන්ත මපරාජිතා සග්බන්ත සොත්තිං ගච්ඡanti තං තේ මංගල මුත්තමන්ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා තේ. ඒතේන සච්ච වජ්ජේන භයාවූපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගා උපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථ කෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා. භගවන්තං අභිවාදෙත්වා. ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතා කෝ සා දේවතා භගවන්තං ගාතාය අජ්ඡබාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං. අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං. පතිරූප දේස වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා අත්ථ සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං. බාහු සච්චං ච සිප්පං ච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ. අනවජ්ජානි කම්මානි. ඒතං මංගල මුත්තමං. ආරති විරති පාපා මජ්ජපානාච සඤ්ඤමෝ අප්පමාදෝච ධම්මේසු. ඒතං මංගල මුත්තමං. ගාරවෝච නිවාතෝච සන්තුට්ඨේච කතඤ්ඤුතා. කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. කන්තේච සෝවචස්සතා සමනානං ච දස්සනං. කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං. නිබ්බාන සච්චි කිරියාච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති. අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සබ්බන්ත මපරාජිතා. සබ්බන්ත සොත්තිං ගච්ඡanti තං තේ මංගල මුත්තමන්ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛාවෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයාවෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගාවෝපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා. සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථකෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා. අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා. භගවන්තං අභිවාදෙත්වා. ඒකමන්තං අට්ඨාසි. ඒකමන්තං ඨිතා ඛෝ සා දේවතා. භගවන්තං ගාතාය අජ්ජභාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං. ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං.. අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං. පතිරූප දේස වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා අත්ථ සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං. බාහු සච්ඡං ච සිප්පංච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතාච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං. දානං ච ධම්මචරියාච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං. ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ අප්පමාදෝච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝච නිවාතෝච සන්තුට්ඨීච කතඤ්ඤුතා කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. කන්තිච සෝවචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං නිබ්බාන සච්චි කිරියාච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සග්බන්තමපරාජිතා සග්බන්ත සොත්තිං ගච්ඡanti තං තේ මංගල මුත්තමන්ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛාවෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයාවෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගාවෝපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා। සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථ ඛෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා. භගවන්තං අභිවාදෙත්වා. ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතා ඛෝ සා දේවතා භගවන්තං ගාතාය අජ්ඡබාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං. අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං. පතිරූප දේශ වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා අත්ථ සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං. බාහු සච්ඡං ච සිප්පංච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං. ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝච නිවාතෝච සන්තුට්ඨි ච කතඤ්ඤුතා කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. කන්ති ච සෝවචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝ ච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සග්බන්ත මපරාජිතා සග්බන්ත සොත්තිං ගච්ඡanti තං තේ සංමංගල මුත්තමන්ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා වෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයා වෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගා වෝපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථ ඛෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා. භගවං තං අභිවාදෙත්වා. ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතා ඛෝ සා දේවතා භගවන්තං ගාතාය අජ්ඡබාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං පතිරූප දේස වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා අත්ථ සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං බාහු සච්ඡං ච සිප්පංච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං ආරති විරති පාපා. මජ්ජපානාච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝ ච නිවාතෝ ච සන්තුට්ඨේ ච කතඤ්ඤුතා කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. කන්තේ ච සෝ වචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝ ච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සබ්බන්ත මපරාජිතා සබ්බන්ත සොත්තිං ගච්ඡanti තං තේ මංගල මුත්තමන්ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛාවෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයාවෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගාවෝපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථකෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතා කෝ සා දේවතා භගවන්තං ගාතාය අජ්ජභාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං. අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං.. ඒතං මංගල මුත්තමං. පතිරූප දේශ වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා. අත්ථ සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං. බාහු සච්ඡං ච සිප්පංච විනයෝ ච සුසික්ඛිතෝ. සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ. අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ. අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං. ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ. අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝ ච නිවාතෝ ච සන්තුට්ඨි ච කතඤ්ඤුතා. කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. ඛන්ති ච සෝවචස්සතා සමනානං ච දස්සනං. කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝ ච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං. නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති. අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සග්බන්ත මපරාජිතා. සග්බන්ත සොත්තිං ගච්ඡanti තං තේ මංගල මුත්තමන්ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා තේ. ඒතේන සච්ච වජ්ජේන භයා තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගා උපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා. සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ.. අත්ථ කෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා. අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා. භගවන්තං අභිවාදෙත්වා. ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතා කෝ සා දේවතා භගවන්තං ගාතාය අජ්ඣබාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං. ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං. අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා. පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං. පතිරූප දේශ වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා. අත්ථ සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං. බාහු සච්ඡං ච සිප්පංච විනයෝ ච සුසික්ඛිතෝ. සුභාසිතාච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ. අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ. අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං. ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ. අප්පමාදෝච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝච නිවාතෝච සන්තුට්ඨීච කතඤ්ඤුතා. කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. කන්තිච සෝවචස්සතා සමනානං ච දස්සනං. කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං. නිබ්බාන සච්චි කිරියාච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති. අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සග්බන්ත මපරාජිතා. සග්බන්ත සොත්තිං ගච්ඡanti. තං තේසං මංගල මුත්තමං ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා තේ. ඒතේන සච්ච වජ්ජේන භයාවූපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගා උපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථ කෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා. භගවං තං අභිවාදෙත්වා. ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතා කෝ සා දේවතා භගවං තං ගාතාය අජ්ඡබාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං පතිරූප දේස වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා අත්ථ සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං බාහු සච්ඡං ච සිප්පං ච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝ. ච නිවාතෝ ච සන්තුට්ඨී ච කතඤ්ඤුතා කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. කන්ති ච සෝ වචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝ ච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සබ්බන්ත මපරාජිතා සබ්බන්ත සොත්තිං ගච්ඡanti තං තේ මංගල මුත්තමන්ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා වූපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන බයා වූපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගා වූපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථ ඛෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා. භගවං තං අභිවාදෙත්වා. ඒකමන්තං අට්ඨාසි. ඒකමන්තං ඨිතා ඛෝ සා දේවතා භගවන්තං ගාතාය අජ්ඡබාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං පතිරූප දේස වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා. අත්ථ සම්මා පණිධිච ඒතං මංගල මුත්තමං. බාහු සච්ඡං ච සිප්පංච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං. ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝ ච නිවාතෝ ච සන්තුට්ඨී ච කතඤ්ඤුතා කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. ඛන්ති ච සෝවචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝ ච බ්‍රහ්මචරියං ච අරිය සච්චාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගල මුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අසෝකං විරජං කේමං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කත්වාන සග්බන්ත මපරාජිතා සග්බන්ත සොත්තිං ගච්ඡanti තං තේ මංගල මුත්තමන්ති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛාවෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයාවෝපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගාවෝපසමෙන්තු තේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අත්ථකෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා.. කේවල කප්පං ජේතවනං ඕබාසෙත්වා. යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා. ඒකමන්තං අට්ඨාසි ඒකමන්තං ඨිතා ඛෝ සා දේවතා භගවන්තං ගාතාය අජ්ඣබාසි. බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං. අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා.